ප්‍රේම සම්බන්ධතාවයක් මුල් කරගනිමින් පාසල් සිසුවියක සියදිවි හානි කරගෙන ඇති බව මැදවච්චිය පොලිසිය කියයි. මෙලෙස මියගොස් ඇත්තේ මැදවච්චිය සංගිලි කනදරාව පාසලේ මෙවර අපොස සාමාන්‍ය පෙළ විභාගයට පෙනී සිටීමට සූදානම්ව සිටි සංගිලි කනදරාව මැදවච්චිය ලිපිනයේ පදිංචි තිලිනි නවෝදයා නමැති 16 හැවිරිදි සිසුවියකි. මියගිය සිසුවිය සමග කෙටි කාලයක් ප්‍රේම සබඳතාවයක් පැවැත් වූ වෙනත් පාසලක සිසුවෙකු එම සබඳතාව නවතා දැමීමට කටයුතු කර ඇති බවත් එම විරහ වේදනාව දරා ගැනීමට නොහැකි වූ සිසුවිය තම නිවසේ තිබූ අධික රුධිර පීඩනය සඳහා යොදා ගන්නා ඖෂධ පෙති වර්ගයක් පානය කර මෙලෙස සියදිවි හානි කරගෙන ඇති බවත් මූලික පොලිස් විමර්ශනවලින් හෙළි වී තිබේ. මෙම සිසුවියගේ මව මීට වසර කිහිපයකට පෙර සිට විදේශගත වී සිට ඇති අතර සිසුවිය පියාගේ රැකවරණය හමුවේ පෝෂණය වී අධ්‍යාපනය හදාරා ඇත. ඇය පවුලේ බාල දියණිය වන අතර ඇයට පිරිමි සහෝදරයෙක්ද සිටී. එම සිද්ධිය පිළිබඳව මැදවච්චිය පොලිසිය වැඩිදුර පරීක්ෂණ සිදු කරයි.